ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට කියලා දෙන්නේ කිසස් හදන හැටි. මේක මම ඔයාලට කියලා දෙන පළවෙනි ක්‍රමය. තව ක්‍රම කීපයක්ම තියෙනවා. ඒව මම ඉදිරියේදී ඔයාලට කියලා දෙන්නම්. කිසස් හදද්දී ඔයාලට වැරදෙන්න පුළුවන් දේවල් ඔක්කොම මේ වීඩියෝ එකේ කියලා දෙනවා. මේවා හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාලා තියෙනවා. එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. කිසස් හදන්න අපිට මේ දේවල් ඕන වෙනවා. ලොකු බිත්තර 3ක සුදු මද. මේ සුදු මද වලට බිත්තර කහ මද වතුර එකතු වෙන දෙන්න එපා. එහෙම වුණොත් අපිට හරියට මේක බීට් කරගන්න බැරි වෙනවා. මෙතන තියෙනවා බිත්තර සුදු මද ග්‍රෑම් 90ක්. බිත්තර සුදු මද ග්‍රෑම් 90කට සීනි ඒ වගේ දෙගුණයක් ඕන. මෙතන සුදු සීනි ග්‍රෑම් 180ක් තියෙනවා. වැනිලා තේ හැඳි භාගයයි, ක්‍රීම් ඔෆ් ටාටර් තේ හැඳි 8න් එකයි. ඔයාලට ඒව හොයාගන්න නැත්නම් ලෙමන් හෝ දෙහි උෂ තේ හැඳි කාලක් ගන්න. ලුණු තේ හැඳි 8න් එකයි. ෆුඩ් කලරින් කැමති පාට වලින් ගන්න. මම දැන් මුලින්ම කරන්නේ බිත්තර සුදු මද ටික ලුණු ටික භාජනයකට දානවා. දැන් ටිකක් අවලම් කරන්න. මම දැන් එකතු කරන්නේ සීනි ටික. ආයෙත් හොඳට කවලම් කරන්න. දැන් වැනිලා එකතු කරන්න. දැන් මම කරන්නේ භාජනයකට මේ වගේ වතුර ටිකක් තියලා උණු වෙන්න දෙනවා. ඔයාලට පේනවනේ දැන් වතුර ටික හොඳට උණු වෙනවා. මම බිත්තර මිශ්‍රණය උඩින් තියලා දිගටම විස්ක් කරනවා. මේකට කියන ඩබල් බොයිල් ක්‍රමය කියලා. ඔයාලා මෙහෙම කරද්දි වතුර මේ භාජනයේ ගෑවෙන්න දෙන්න එපා. එහෙම වුණොත් බිත්තර ටික තැම්බේවි. ටික වෙලාවක් මෙහෙම තිබුණට පස්සේ ඇඟිලි දෙකට මේ වගේ අරගෙන බලන්න. සීනි කැට තියෙනව නම් තව ටිකක් තියන්න. දැන් මේකේ සීනි කැට නැහැ. දැන් මේ මිශ්‍රණය හරි. මම දැන් ක්‍රීම් ඔෆ් ටාටර් එකතු කරනවා. දැන් දිගටම හයි ස්පීඩ් එකේ බීට් කරන්න. මම දැන් කහපාට ෆුඩ් කලරින් එකතු කරනවා. ඔයාලා දැන් දිගටම පීක් එකක් එනතුරු බීට් කරගන්න ඕන. බලන්නකො මේ පීක් එක මේ වගේ එන්න ඕන. මේ තියෙන මගේ බේකින් ට්‍රේ එක මම පාච්මන්ට් කොලයක් එලලා තියෙන්නේ. මේ තියෙන්නේ විල්ටන් 8B කියන ටිප් එක. දැන් මම කරන්නේ රෝස පාට කලරින් මේ වගේ පයිපින් බෑග් එකේ ඉරි වගේ ගා ගන්නවා. දැන් මිශ්‍රණය පුරව ගන්න. දැන් මම මුලින්ම කොන් 4 හොඳට අලව ගන්නවා. ඔයාලා පයිප් කරනකොට පයිපින් බෑග් එක ටිකක් උඩින් අල්ලලා මේ වගේ මිරිකලා ඇදලා ගන්න.
මම මේ විදිහට ඔක්කොම පයිප් කරගත්තා. දැන් මේ කිසස් සෙල්සියස් අංශක 100ට ප්‍රීහීට් කළ oven එකේ පැයක් පැය එකහමාරක් වගේ බේක් කරගන්න. මේක බේක් වුණාට පස්සේ ඔයාලා oven එක ඕෆ් කරලා oven එකේම නිවෙන්න තියන්න. ඊට පස්සේ හුලං වදින්නේ නැති වෙන භාජනයකට දාලා තියන්න. මේ තියෙන බේක් වුණ කිසස් ටික. දැන් මම කරන්නේ ඉක්මනටම හුලන් වදින්නේ නැති වෙන්න මේ ටික වහලා තියනවා. නැත්නම් මේ වයින් ටිකක් ඇලෙන ගතියක් එනවා. එහෙම ඇලෙන ගතියක් ආවොත් ඔයාලා ආපහු oven එකට දාලා ටික වෙලාවක් තියලා ගන්න. කිසස් හදන අනිත් ක්‍රමත් මම ළඟදිම ඔයාලට කියලා දෙනවා. ඔයාලට ගැටලු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.